මේ අපගේ YouTube channel එක මගින් ගෙන එන දෙවන රචනා පාඩමයි. පසුගිය පාඩමකින් අපි myself රචනාව ගැන කතා කළා. මෙවැනි පාඩම් මාලාවක් ඉදිරියට ගෙනීමට අපි බලාපොරොත්තු වෙනවා. අද රචනාව My Garden 1 2 3 4 5 ශ්‍රේණිවල ළමුණු සඳහා මෙම රචනාව වැදගත් වෙනවා. ඒ නිසා මෙවැනි රචනා කිහිපයක් අධ්‍යයනය කිරීම තුළින් ඔබට රචනා ලිවීම ඉබේම හුරු වෙනවා. පාඩමට යාමට පෙර ඔබ තවමත් අපගේ YouTube channel එක subscribe කරලා නැත්නම් මේ දැන්ම subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න. My garden. I have a beautiful garden. My garden has many trees and plants. There is a bird bath in my garden. It has many flowers and vegetables. Lots of butterflies and birds come to my garden. I visit my garden every evening. I keep my garden clean. We can get fruits and vegetables. My garden is green. I like my garden. ඉදිරියේදී මේ වගේ තවත් රචනාවකින් අපි හමු වෙමු. දැන්ම අපේ YouTube channel එක subscribe කරලා එකතු වෙන්න.